ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ආවේ ගෙදෙද්දි අතුරුපස්සට උදේ කෑමට ඒ වගේම හවස තේ වේලාවට ඉක්මනටම ලේසියෙන් හදාගන්න පුළුවන් චොක්ලට් පෑන්කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම හරිම රසයි, ඉක්මනට හදාගන්න පුළුවන්. ඒ වගේම ලොකු වියදමක් යන්නෙත් නැහැ. අපි දැන් බලමු මේ චොක්ලට් පෑන්කේක් එක හදන්න මම මොනවද ගත්තේ, කොහොමද ඒක හදාගත්තේ කියලා. මම ඉස්සෙල්ලාම බෝල් එකක් අරගෙන ඒකට මේ වගේ එක බිත්තරයක් කඩලා දාගත්තා. අපි දැන් විස්ක් එකකින් මේ බිත්තරේ හොඳට ටිකක් බීට් කරගමු. විස්ක් එකක් නැත්නම් ගෑරුප්පුව පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම ඒකට එකතු කරගන්නවා සීනි තේ කෝප්ප භාගයක්. අපි දැන් ඒකත් හොඳට බිත්තරෙත් එක්ක කවලම් කරගමු. සීනි ටිකක් කවලම් වුණාට පස්සේ අපිට පුළුවන් මේකට බටර් එකතු කරන්න. බටර් තේ කෝප්ප කාලක් මම මේකට එකතු කරා. ඔයාලට බටර් නැත්තම් සුදු පොල් තෙල් කෝප්ප කාලක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බටර් ටිකක් දිය වෙනකම් මෙන්න මේ විදිහට හොඳට විස් කරගමු. කේක් හදද්දී වගේ ගොඩාක් හොඳට දිය වෙන්න ඕනේ. සාමාන්‍ය දුරට මේක දිය වුණාම ඇද්දි අපි මෙන්න මේ විදිහට ටිකක් අතික්මන් කරලා ඒ බටර් ටික දිය කරගමු. බටර් ටික දිය වුණාන් පස්සේ අපිට පුළුවන් මේකට පාන් පිටි එකතු කරන්න. මම පාන් පිටි තේ කෝප්ප එකක් අරගෙන ඒකින් පාන් පිටි මේස හැන්දක් අයින් කරගත්තා. දැන් අපි ඒ ටික මෙන්න මේ විදිහට හලා ගමු. ඔයාලට පුළුවන් පාන් පිටි ටික හලාගatti ඒකටම බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරගන්න. මෙන්න මේ විදිහට පාන් පිටි ටික හලාගමු. පාන් පිටි ටික හලාගත්තයින් පස්සේ මම එකතු කරගන්නේ චොක්ලට් පවුඩර්. චොක්ලට් පවුඩර් මේස හැන්දක් මම එකතු කරගත්තා. පෑන්කේක් එක හදන්න ඕන කරන දේවල් වල ලිස්ට් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. අපි දැන් මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගමු. දැන් ඔයාලට පේනවා ඇති අපි හදාගත්ත මිශ්‍රණය ගොඩාක් ඝනකම්ව තියෙන්නේ. මේ වෙලාවේ අපිට පුළුවන් මේකට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න. මම ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප භාගයක් එකතු කරගන්නවා. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් කිරිපිටි ටිකක් දිය කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් උණු වතුර කෝප්ප භාගයක් ගන්නත් පුළුවන්. අපි දැන් හොඳට මිශ්‍රණය මෙන්න මේ විදිහට දිය කරගමු. මිශ්‍රණය මේ වගේ දිය වුණාම අපිට පුළුවන් මේකට වැනිලා එකතු කරගන්න. මෙන්න මේ මට්ටමට මිශ්‍රණය තිබුණාම ඇති ගොඩක් දියාරු කරගන්නත් එපා. ගොඩක් ඝනකම්ව ගන්නත් එපා. දැන් අපි මේකට වැනිලා තේ හැන්ද එකතු කරගමු. මෙන්න මේ මට්ටමට මිශ්‍රණය හදාගන්න. දැන් අපිට පුළුවන් පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගන්න. අපි දැන් මෙන්න මේ විදිහට හදාගත්ත මිශ්‍රණය හැන්දකින් ෆෑන් එකට දාගමු. ඔයාලා මේක පෑන් එකට දාගත්තට පස්සේ තුනී කරන්න යන්න එපා. මිශ්‍රණය විසිරීලා යන මට්ටමට තියලා හොඳට පියනකින් වහලා මේක පුච්ච ගන්න ඕනේ. මෙන්න මේ විදිහට උඩ බුබුලු දාදී අපිට පුළුවන් මේක අනිත් පැත්ත හරව ගන්න. ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. එතකොට යට කර වෙන්න බලනවා. සාමාන්‍ය ගින්දරේ හදාගන්න. මේ තියෙන අපි මේ විදිහට හදාගත්ත චොක්ලට් පෑන් කේක් එක. මම මේ ගත්ත ප්‍රමාණ වලින් මම පෑන් කේක් 6ක් හදාගත්තා. බලන්න ගොඩක් සොෆ්ට් එකට තියෙනවා. ඒ වගේම ගොඩක් රසයි මේක.
ඉතින් පෑන්කේක් එක තවත් රස වෙන්න මම මේකට උඩින් චොක්ලට් සෝස් ටිකක් එකතු කරගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්නත් අමතක කරන්න එපා. channel එකට අද අලුතෙන් එකතු වෙන කෙනෙක් ඉන්නවා නම් ඔයාලව ගොඩක් ආදරෙන් ආපහු පිළිගන්නවා. subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න කියලාත් ආරාධනා කරනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් අරන් ඔයගොල්ලෝ හම්බ වෙන්න එන්න. මගේ මේ වීඩියෝ එක නැරඹුවාට ගොඩාක් ස්තුතියි. සුබ දවසක් ඔයාලා හැමෝටම.